MaHe ඇවිත් ඉන්නවා මුලටියාන ආදිත්‍ය පැත්තට. ඒ තමයි ඔයාලට තමයි කොස්ගහඩොල තියෙනවා. ඔයාලට මේ බෝඩ් එක පේනවා ඇති කොස්ගහඩොල කියලා. මේකේ මුලටියාන රක්ෂිතියකුත් තියෙනවා. බලමු ඇත්තටම මේ පහළ යන්නේ කොස්ගහඩොල මුලටියාන තියෙනවා. මේ තමයි කොස්ගහඩොල නැරඹුම් ස්ථානය. මගේ පිටිපැත්තෙන් ඔයාලට දියැලක් පේනවා ඇති. නානවනම් පහළ තමයි නා ගන්න පුළුවන්. අපි බලමු පහළටත් ගිහිල්ලා මෙතනින් මේ දියැල ඇත්තටම කොයි වගේද කියලා.
මගේ කලින් වීඩියෝ එකේ දකින්න ඇති ඇල උඩ කට්ටියක් ඉන්නවා නේද? ටිකක් හිටියේ නේද? ඒගොල්ලෝ කාපු බත් ටික තමයි මේ තියෙන්නේ. කළු පාට සොපින්නයක් පේනවා ඇති. මට මේව අස් කරගන්න දැන් වෙලාවක් නැහැ. නැත්නම් මම මේ ඔක්කොම අස් කරනවා. ප්‍රශ්නේ තියෙන්නේ මම එක වයිෆ් ඉන්නවා වයිෆ් ප්‍රෙග්නන්ට්. මට මේ දේවල් ඔක්කොම කරන්න හැකියාවක් නැහැ ඉතින්. මේ පොලිතින් බෝතල් වෙනවද? මහා විනාශයක් මේක. ඇයි මෙහෙම වෙන්නේ? මේ වගේ දැන් ටිකට් ගත්තත් ඇති වැඩක් තියෙනවද? මම දන්න විදිහට කලින් නම් ටිකට් කරගත්තා. ඉස්සර නම් ගත්තේ නැහැ. දැන් නම් අද කවුරුත් හිටියේ නැහැ මට ඉතින් මේ පිළිබඳව දැනුවත් මොකක්වත්. මේව බලා ගන්නවත් මේ ගමේ අය තේරුම් ගන්න ඕන. ගමේ අයවත් කියන්න ඕන මේ එන අයට මේ වගේ දේවල් කරන්න එපා. එහෙම නැත්නම් මෙතන ඩස්ට්බින් බකට් මොනවා හරි යොමු කරලා තියන්න ඕන. අපි අද මෙතනින් සමුගන්නවා. මම තවත් ලස්සන වීඩියෝ එකකින් මේ වගේ ලස්සන දේ විනාශ කරන්න එපා. ඔයාලා ආවට අපිට ප්‍රශ්නයක් නැහැ. මේකේ නෑවත් එකයි. ඔයාලා මොන තරම් දේවල් කරත් එකයි. ඒත් මේ වගේ තැන් වලට කුණු බැහැර කරන්න එපා. Taman ගේන කුණු තමන්ම ගෙනියන්න. එහෙනම් හැමෝටම සුබ දවසක් වෙනවා. ජය වේවා. ඊකටම අපිත් එක්ක ඉන්න සයිඩ් එකේ සබ්ස්ක්‍රයිබ් බටන් එක බෙල් බටන් එක ක්ලික් කරන්න. travel with MaHe එක ඊකටම